ආයුබෝවන් සුබ දවසක් යාළුවනේ කොහොමද ඉතින් ඔන්න ඔයාලට සුබම සුබ ආරංචියක් තමයි අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මේ වගේ වැදගත් වෙන වීඩියෝ දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් ඔන්න දෙවන අදියරේ අය මඟ පලවාගෙන හිටපු ඒ ජූනි මාසයට අදාළ අසසුම දීමනාව මේ වෙනකොට බැංකු ගිණුම් වලට නිදහස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඔන්න කරදරයකින් තොරව මේ වෙලාවේ SMS alert සේවාව සක්‍රිය කරලා තියෙන අයට මැසේජ් එක එන්නේ නැති, එහෙම කරපු නැති ගොඩක් පිරිසක් ඉන්නවා. ඉතින් ඔන්න ඒ අය මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලට ටිකක් දවල් වෙලා යන්න මේ වෙනකොට බැංකු වලට මුදල් නිදහස් කරලා තියෙනවා. ඉතින් ඔයාට අද දවසේ ඇතුළත අද ඉඳලා මුදල් ලබා ගන්න පුළුවන් කියලා තමයි අස්වැසුම සාධක ප්‍රතිලාභ මණ්ඩලය සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා නිවුස් වලිනුත් දකින්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ගොඩක් චැනල් වල නම් නිවුස් වලට ලබා දීලා නෑ, මාධ්‍ය නිවේදනය නිකුත් කරාට ඒ කෙසේ වෙතත් ඔන්න පළමු අදියරේ අයට නම් ජූනි මාසේ 18 වෙනිදා තමයි මේ මුදල් ලබා දුන්නේ. ඉතින් දෙවන අදියරේ අයට මේ මාසේ ප්‍රමාද වෙලා තිබුණා. ඔන්න ඒ අයට අද දවසේ මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා තවත් කෙනෙක්ට මේ පණිවිඩය දෙන්න නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාලා ෂෙයා කරන්න ඕනේ. ඒ වගේම ලයික් එකක් දාලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ගිහින් එන්නම් ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ලැබෙන මුදල් ප්‍රවේශමෙන් පරිහරණය කරන්න. ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.